මගේ නම තරුෂි හිමායා. මං 2025 තමයි A levels කරේ මැත්ස් ස්ට්‍රීම් එකෙන්. මගේ රිසල්ට් එක 3A's, district rank එක ගම්පහෙන් 110. මං අවුරුදු දෙකේම physics paper class, theory class දෙකම ගියේ නිරෝස් සර් ළඟට. සර්ගේ ඇත්තටම තියරි ක්ලාස් එකේම හොඳටම තියෙනවා. ඒ වෙලාවෙම අපිට තියරි එක ඔළුවට යන විදිහට සර් කියලා දෙනවා. අනිත් එක අපිට ලෙසන්ස් වල මොඩල් ක්වෙස්චන්ස්, ඒකට රිලේට් වෙන පාස් පේපර් ක්වෙස්චන්ස් එහෙමත් සර් කෙරෙව්වා. ගෙදර ඇවිල්ලා රිෆර් කරන්න වුණත් හොඳ කම්ප්ලීට් ක්ලියර් නෝට් එකක් සර් දුන්නා. ඔක්කොටම වැඩිය සර් අපිට සිලබස් එක කවර් කරලා දුන්න එක්සෑම් එකට මාස 3කට වගේ කලින්. ඒක නිසා අපිට අන්තිම කාලේ තියරි ක්ලාස් එකේ වුණත් වෙලාව තිබ්බා පේපර්ස් කරන්න, ක්වෙස්චන්ස් කරන්න. අනිත් එක සර්ගේ පේපර් ක්ලාස් එක. සර්ගේ පේපර් ක්ලාස් එකේ සර් අපි ටයිම් එක ඇලොකේට් කරලා පේපර් එක කම්ප්ලීට් කරාට පස්සේ එහෙම්මම ඒ වෙලාවෙම තමයි ඩිස්කෂන් එකත් කරන්නේ. ඒක ඇත්තටම මාරම වටිනවා. මොකද අපිට ඒ වෙලාවේ පේපර් එක කරද්දි ආපු ප්‍රශ්න සර්ගෙන් ඒ වෙලාවෙම ක්ලියර් අවුට් කරගන්න අපි චාන්ස් එක තිබ්බා. ඒක නිසා ඉතින් මං සර්ගේ විතරනේ ක්ලාස් ගියේ. අනිවාර්යයෙන්ම මගේ රිසල්ට් එකේ ෆුල් ක්‍රෙඩිට් එක සර්ට යන්න ඕනේ. මම ඕනම කෙනෙකුට සර්ව රෙකමන්ඩ් කරනවා. ඔයාලගේ රිසල්ට් හොඳ රිසල්ට් එකක් දාගන්න පුළුවන් ඔයාලට සර්ත් එක්ක එකතු වුණොත්..